හෙලෝ යාළුවනේ, ඉතින් ඔයාලට පේනවා ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ, මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe button එක ඔබා යන්න. ඒ වගේම bell icon එක ඔල් කරන්න, like කරන්න, යාළුවොත් එක්ක share කරගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Let's go. හරි ඉතින් යාළුවනේ, මං දැන් මේ ඉන්නේ කුඹුරේ. ඉතින් ඔයාලට පේනවා දැන් මේ නියරේ කැලෑව තියෙනවා. කලින් කැලෑව තිබුණෙත් නෑ. ඔයාලට පේනවද නේ? ඉතින් යාළුවනේ දැන් ගොයම් පැහිගෙන එනවා මේ BW 367. යාළුවනේ කලින් මේ තියෙන මැදවල කලින් මෙහෙම නෙමෙයි තිබ්බේ, පරණ වීඩියෝ වල ඇති. ඔහෝ පේනවද නේ? ගිවා ගාව නම් සුපිරි. පේනවද දැන් බිත්තර වලට ගන්න පුළුවන්. හැබැයි මේ තාම පැහිලා නෑ කොලයක්වත්. මේ කොලේ පැහෙන්න ඕනේ. මේවා පැහිලා තිබුණා වැඩක් නෑ. මම මේක මගේ බෙල්ල ගාට වගේ තියෙනවා. අර පැත්තට ගියොත් එහෙම. යාළුවනේ වතුර තියෙනවා තාම හැබැයි. BW 360 කියන්නේ ඔයාලට තමයි තියෙන්නේ. බිත්තර වලටත් ගන්න පුළුවන්, ආහාරයට ගන්නත් පුළුවන්. කරල බර වෙලා තියෙන්නේ. අපි දැන් බාස්මති එකටත් යන්. යන්න කලින් සුවඳැල්ලකට ගිහලා. සුවඳැල්ලක දැක්කේ නෑනේ. ඔහෝ. මේ වගාව සාර්ථකයි. දැන් අපි සුවඳැල්ලකට යන ගමන් ඉන්නේ. මේකට නාඩු වර්ගයක් ඇවිල්ලා බිත්තර වලට ගන්න බෑ ඉතින් මෙහෙම ගියොත්. මේ කපලා අයින් කරන්න වෙනවා. වෙනද එක පේළියට තියෙන කරල් ටික. නේ. සුපිරි නේ. ඔව්. යාළුවනේ නියරෙත් පැලිලා නේ. නියරේ යන්නත් බෑ පැලිලා තියෙන්නේ. මෙහෙම කපන්න බෑ ඉතින් මෙහෙම ගියොත් ඉතින් අර මාවි පැලිලා අර මාවි. අයියෝ සුපිරි බඩු කොහොමද මෝරලා තින්නේ. අම්මා වැටුණා. මට මේ නියර වල නම් එපා වෙනවා. ඉතින් ඔයාලට මං ආයෙත් කියනවා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඕ ඔන්න ඉතින් මං ඇවිල්ලා තිනවා සුවඳැල් වගාවට. මේක කරේ නෑ ඉතින් සුවඳැල් වගා කරේ නෑ. ඔව්. මේ පේන සුවඳැල් වගාව සාර්ථකයිනේ. ඉතින් සුවඳැල් කරල මේ මට වඩා ඔස යාළුවනේ නේ. ඉතින් වීඩියෝ කරන්නේ. BW 367. සුවඳැල් වගාව පෙරිලා තියෙනවා මේ මොනරු ගිහිල්ලා වගේ මං හිතන්නේ. මේ කැලේ තමයි සුවඳැල් වගා කරේ. මේක බිත්තර වලට ගන්න. ඉතින් අද තවානේ නම් කුණු වෙලා තවානේ තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ගම් වතුරට. ඉතින් නතර කරනවා. එහෙනම් මගේ YouTube channel subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ගියා. මතක නැතුව subscribe කරලා තියාගන්න. like කරන්න ඒ වගේම. සුපිරිනේ. බයි බයි.